Best movies. Best TV series. Best cartoons. From the best channel. SL Movie Flicks. සබදාසා කාලෙකට පස්සේ ඔන්න ඔයාලා අදත් එකතුලා ඉන්නේ SL Movie Flicks එකකින් ගේන අලුත් වීඩියෝ එකක් එක්කයි. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට දෙයක් කියන්න ඕනි. අපිට කාලයක් යනකල් නම් වීඩියෝස් ගේන්න බැරි වුණා. ඒත් අද ඉඳන් අපි පුරුදු විදිහටම වීඩියෝස් ගේන්න පටන් ගන්නවා. ඉතින් මෙච්චර කාලයක් ඔයාලා අපෙන් රික්වෙස්ට් කරලා තිබුණ ඩ්‍රාමා ටික සනකලා බලලා අපි ඔයාලට ඩ්‍රාමා දෙන්නම්. එහෙනම් දැන් අපි යමු අපේ වීඩියෝ එකට. අද අපි ඔයාලට ගේන My Sweet Mobster කියන ඩ්‍රාමා එක 2024 දී රිලීස් වුණු අලුත්ම කේ ඩ්‍රාමා එකක්. වෙබ් නවල් එකක් පදනම් කරගෙන නිර්මාණය වෙලා තියෙන මේ ඩ්‍රාමා එක වැටෙන්නේ රොමෑන්ටික් කොමඩි කැටගරි වලට. IMDb රේටින්ග්ස් වලින් ගත්ත 7.8 ගයක් ගන්න මේ ඩ්‍රාමා එක My Drama List අගය 8.4ක් අරගෙන තියෙනවා. ඩ්‍රාමා එක ගැන පොඩ්ඩක් කතා කරලා බැලුවොත් මේ ඩ්‍රාමා එකට ඔයාලා ගොඩක් ආදරය කරන හන්සුන් හා අහන් ටේගෝ, කිම් හියුන් ජින්, කියොන් යුල් වගේ නළුවෝ රසක් රංගනෙන් දායකත්වය දක්වලා තියෙනවා. කතාවේ වෙන දේ ගැන පොඩ්ඩක් කතා කරොත් මේ කතාවේ මේන් කැරක්ටර් එක වෙන්නේ සියෝ ජි හවාන්. සියෝ ජි හවාන් කියලා කියන්නේ මරකල්ලියක සමාජිකයෙක් විදිහට කටයුතු කරපු කෙනෙක්. ඒත් එතනින් ඉවත් වෙලා දැන් CEO කෙනෙක් විදිහට කටයුතු කරගෙන යනවා. ඇත්තටම CEO ජි හවාන්ගේ ජීවිතය ගැන කතා කරොත් මෙයා පොඩි කාලේ ඉඳන් ජීවිතයේ සතුට කියන එක විඳලා තිබුණේ නැති කෙනෙක්. කොහොම වුණත් මෙයාට ගෝයුන් හාව හම්බුනාට පස්සේ එයාගේ ජීවිතය වෙනස් වෙනවා. මෙයා වෙනස්ම කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් කාලයකට පස්සේ අපි මේ ගෙනාපු ඩ්‍රාමා එකට ඔයාලා කැමති වෙයි කියලා හිතනවා. ඔයාලා තාමත් අපේ channel එකට අලුත් නම් පහළ තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්න. එහෙනම් තවත් ලස්සන video එකකින් හමු වෙමු. සුබ දවසක්.